ආයිබෝවන් කුකින් හට්ටන්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මේ රෙසිපි එක අරගෙන ආවේ ගුලාබ් ජමුන් කන්න ආසායට. ඉන්දියානු රස කැවිල්ලක් වුණාට අපේ ලොකු පොඩි කවුරුත් වෙනසක් නැතුව ආසාවෙන් කන්න කැමති රස කැවිල්ලක් තමයි මේ ගුලාබ් ජමුන්. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකකින් අරගෙන ආවේ හදපු ගමන් උණුවෙම රසට කන්න ගුලාබ් ජමුන් හදාගන්නේ කොහොමද කියලා. මම අද මේ ගුලාබ් ජමුන් එක හදන්න ගත්තේ ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 500කින් තමයි මම අද මේ ගුලාබ් ජමුන් එක හදන්නේ. ඉතින් මුලින්ම මේ වගේ පෑන් එකකට කිරි ටික එකතු කරලා නොකඩවා හැඳිලා ගන්න ඕනේ කිරි ටික. මතකින්දරේම තියාගන්න ඔයාලා නිතරම මේක හැඳි ගන්නකොට. ඉතින් දැන් මේ වෙලාවේදී කිරි ටික චුට්ටක් හිඳිලා තියෙන්නේ. තව ටික වෙලාවක් මේක අපි ලිපේ තියාගන්න ඕනේ. ඔයාලට මේ ප්‍රමාණවල් වැඩි කරලා හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පේස්ට් එකක් වෙන විදිහටම අපි කිරි ටික හිඳ ගන්න ඕනේ. ඉතින් දැන් අපේ පළවෙනි මිශ්‍රණයේ සූදානම්. දැන් මම මේක හොඳට නිවා ගන්නයි හදන්නේ. මේක ලිපෙන් බාලා මේ වගේ වෙනම් භාජනයක එකතු කරලා පොඩ්ඩක් නිවෙනකන් හැන්දෙන් එහා මෙහා කරගන්න. එතකොට අපිට මේක ඉක්මනින් නිවා ගන්න පුළුවන්. ඉතින් දැන් මේක හොඳටම නිවිලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරගන්නවා පාන් පිටි මේස හැඳි දෙකක්. පාන් පිටි මේස හැඳි දෙකට එකතු කරගන්න ඕනේ බේකින් සෝඩා, ඒ වගේම බේකින් පවුඩර් බොහොම සුළු ප්‍රමාණවල වලින් මම එකතු කරගන්නේ බේකින් පවුඩර් තේ හැඳි කාලක්, ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි කාලක ප්‍රමාණයක්. ඉතින් මේ සේරම දේවල් ටික එකතු කරගෙන ඉවර වෙලා ඔයාලා මේක අතින් හොඳට ඩෝ එකක් වෙන්න අනා ගන්න. වතුර පොඩ්ඩක්වත් එකතු කරගන්නේ නැහැ. හොඳ සොෆ්ට් ඩෝ එකක් හැදෙනවා අපි මේ ටික ඔක්කොම කලවම් කරගත්තට පස්සේ. මෙන්න මේ විදිහට තමයි අපිට අන්තිමට ඩෝ එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වෙලාවේදී මම මේකට බටර් මේස හැඳි භාගයක් එකතු කරගන්නවා. ඔයාලා ගෙදර එළඟ තෙල් තියනවා නම් ඔයාලට මේ වෙලාවේදී එළඟ තෙල් මේස හැඳි භාගයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ සොෆ්ට් ඩෝ එකක් හදාගෙන දැන් මම පෙන්නන්නම් ඔයාලට කොහොමද මේ ගුලාබ් ජමුන් එක හදාගන්නේ කියලා. ඔයාලා කැමති ප්‍රමාණය බෝල වලට මේ විදිහට ගුලාබ් ජමුන් එක හදාගන්න මේ පිටි මිශ්‍රණය වෙන් කරගන්න ඕනේ. ඉතින් ඊළඟට මේ වෙන් කරගත්ත පිටි බෝල් ටික ලස්සනට මෙහෙම අතින් මේ වගේ බෝල වෙන්න හදාගන්න. මේ අතරදී මම තෙල් රත් වෙන තියලා තියෙන්නේ. තෙල් එක හොඳටම නෙමෙයි සාමාන්‍ය ප්‍රමාණයට රත් වුණාට පස්සේ අපි මුලින් හදාගත්ත ගුලාබ් ජමුන් බෝල ටික මේකට එකතු කරලා රන්වන් පාට වෙනකම් මේක බෙද ගන්න ඕනේ. ඔයාලා ගුලාබ් ජමුන් දැකලා ඇති. ඉතින් ඒ වගේ ලස්සන golden brown color එකක් වෙනකම් මේක හැන්දෙන් එහා මෙහා කරමින් බෙද ගන්න. ඔයාලට මේක ගැඹුරු තෙලේ වුණත් එකපාර බෙදලා ගන්න පුළුවන්. මම තෙල් මේ ප්‍රමාණයට එකතු කරලා එහා පැත්ත මෙහා පැත්ත හරවලා සාමාන්‍ය විදිහට බෙද ගන්නවා. ඉතින් මේ වගේ golden brown එකක් ආවට පස්සේ ඔයාලා මේක ලිපෙන් බාලා තෙල් පේන තියාගන්න. ඊළඟට ආයෙ පෑන් එක ලිපේ තියලා සීනි කප් එකක් එකතු කරගන්න ඕනේ. සීනි කප් එකට වතුර කප් එකක් එකතු කරලා මේ සීනි ටික දී වෙනකන් ලිපේ තියාගන්න. මේ සුගර් සිරප් එකක් අපි හදාගන්නේ මේක හොඳට මේ විදිහට නටනකොට මේකට ඔයාලා කැමති නම් ලෙමන් යුෂ ටිකක් එකතු කරගන්න. එහෙම එකතු කරගත්තොත් හරිම රසයි. ඉතින් ඊට පස්සේ අපි මේ විදිහට සුගර් සිරප් එකට අපි හදාගත්ත ගුලාබ් ජමුන් ටික එකතු කරගන්නවා. මේක මම ඔයාලට මුලින් කිව්වා වගේ හත්පු ගමන් උණුවෙම රස බලන්න පුළුවන්. මේක දැන් ගින්දර අඩු කරලා පියන එකකින් වහලා පියන අරින්න නැතුව විනාඩි 10ක් එක දිගට ලිපේ තියාගන්න ඕනේ. විනාඩි 10ක් යනකම් පියන අරින්න එපා. එතකොට අපිට මේ වගේම ලස්සනට ගුලාබ් ජමුන් ටික හදාගන්න පුළුවන්. හදපු ගමන් රස බලන්න පුළුවන්. නැත්තම් සාමාන්‍යයෙන් ගුලාබ් ජමුන් හැදුවට පස්සේ
පැය 2ක 3ක විතර කාලයක් සීනි සිරප් එකේ පෙඟෙන දාලා තියන්න ඕනේ. ඉතින් හරිම රසයි, ගොඩක් සොෆ්ට්. මේ විදිහට ඔයාලට හදලා රස බලන්න පුළුවන් ගුලාබ් ජමුන්. ඉතින් මේ වගේ තව වීඩියෝ බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.